හදන්න හිතුවේ බීෆ් ඩෙවල් එකක්. ඉතින් මම මේක පොඩ්ඩක් වෙනස් විදියකට තමයි අද හදන්නේ. ඉතින් අපි බලමු මොනවද ඕන දේවල් කියලා. මුලින්ම මෙතන තියෙන්නේ බීෆ්. දැන් මම කියන්නම් මේ බීෆ් එක මම කොහොමද හදාගත්තේ කියලා. පළවෙනියටම කරන්න ඕනේ බීෆ් සාමාන්‍ය ටිකක් ලොකු කෑලි වලට කපාගෙන තම්බ ගන්න ඕනේ. තම්බ ගන්නකොට කහ චුට්ටකුයි ලුණු චුට්ටකුයි එක්ක එනසල් එතකොට කරාඹු නැටි කුරුඳු පොත්තකුත් එකතු කරලා තම්බ ගන්න. වතුර ගොඩක් දාන්න නැතුව බීෆ් එක පළවෙනියටම තම්බ ගන්න ඕනේ. අර ස්ටොක් එක මම පාවිච්චි කරනවා මේ ඩෙවල් එක හදන්න. ඒ නිසා තමයි අපි ස්ටොක් එක අර විදිහට හදා ගන්න ඕනේ. තම්බගත්ත බීෆ් ඊට පස්සේ මම ඩීප් ෆ්‍රයි කරගෙන තමයි මෙතන තියෙන්නේ. මේ තියෙන්නේ මම බීෆ් තම්බගත්ත ස්ටොක් එක. ඉතින් මේක අද මම පාවිච්චි කරනවා මේ බීෆ් ඩෙවල් එක හදන්න. ඊට පස්සේ ටොමැටෝ කෙචප්, සොයි සෝස්, ඔයිස්ටර් සෝස්. මෙතන තියෙන්නේ ජින්ජර් ගාර්ලික් එකට කොටාගෙන. ඊට පස්සේ පොඩි ලුණු ගෙඩි මෙතන ලුණු ගෙඩි 3ක් මම ගත්තා. මේ වගේ රවුමට කපලා ගන්න. ඊට පස්සේ මෙතන තියෙනවා බෙල් පෙපර්, කැප්සිකම් ඒවත් පොඩ්ඩක් ලොකුවට කපලා ගන්න. තක්කාලි ගෙඩියක් ලොකුවට කපලා, කුරුඳු, එනසල්, කරාඹු. මෙතන තියෙන්නේ තාපෝ ලුණුයි තක්කාලිම තමයි. හැබැයි මේවා අර කලින් විදිහට නෙමෙයි චූටිවට කපාගෙන තමයි ගන්න ඕනේ. ඒත් එක්කම මිරිස් කුඩු මේස හැන්දක් විතර. මෙතන තියෙනවා කෑලි මිරිස් තේ හැඳි 2ක්. ගම්මිරිස් කුඩු තේ හැඳි කාලක්. මෙතන තියෙන දුඹුරු සීනි තේ හැඳි 2ක්. ඊට පස්සේ කරපිංචා, සේර. ඔයගලන්ට තියනවා නම් මේ වගේ රතු මිරිස් ඒ වගේ එකක් ගන්න. නැත්නම් අමු මිරිස් උනත් එකතු කරන්න පුළුවන්. ඊට පස්සේ රම්පේ. ඊට පස්සේ මම අදාරන් තියෙන්නේ ලුණු කොළ. ලීක්ස් තියනවා නම් වැඩියෙන් හොඳයි. ලොකුවට කපා ගන්න මේ වගේ. අන්තිමේට ලුණු සහ තෙල් අවශ්‍ය වෙනවා. දැන් ওই ටික තමයි ඕන කරන්නේ. දැන් අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. පළවෙනියටම මම මේ වගේ පෑන් එකකට තෙල් ටිකක් එකතු කරගත්තා. දැන් මුලින්ම මේකට එකතු කරගන්න ඕනේ එනසල් ටිකයි, කරාඹු නැටි ටිකයි, කුරුඳු ටිකයි. ඊට පස්සේ සේර, කරපිංච, රම්පේ. දැන් ඒකටම අමරගත්ත ජින්ජර් ගාර්ලික් පේස්ට් එක තේ හැන්දක් එකතු කරගත්තා. ඒකත් මේ මිරිස් ටිකත් එකතු කරගමු. දැන් ඒකටම ලුණු ටික එකතු කරගන්න. අර හීනියට කපාගත්ත ලුණු ටික. මම ලුණු එකතු කරාට පස්සේ අර හීනියට කපාගත්ත තක්කාලි ටිකත් මේකට එකතු කරා. දැන් තක්කාලි ටික හොඳට තැම්බිලා ඒක පොඩ්ඩක් බෙරි වෙනකන් වගේ මම ලිඩ් එකකින් අහලා තියාගන්නවා. දැන් තක්කාලි ටික හොඳට මේ විදිහට බෙරි වෙලා තියෙන්නේ. මේ වෙලාවේදී අර හදාගත්ත ස්ටොක් එක එකතු කරගන්න. දැන් මේ ස්ටොක් එකට ඔයගලන් ලුණු එකතු කරේ නැත්නම් කලින් මේ වෙලාවේදී ඔයගලන්ගේ රස අනුව ලුණු ටිකක් එකතු කරගන්න පුළුවන්. අපි සෝස් වර්ගත් එකතු කරන හින්දා ලුණු දානකොට පරිස්සමෙන් දාන්න ඕනේ. ටිකක් එකතු කරන්න මුලදී. ඊට පස්සේ මදි නම් අපිට පස්සේ මදි ටික එකතු කරගන්න පුළුවන් හින්දා. දැන් ස්ටොක් එක එකතු කරලා ඒක මේ විදිහට මේ රත් වෙනකොට මම ඒකටම මිරිස් කුඩු ටිකක් එකතු කරනවා. දැන් ටොමැටෝ කෙචප් එකතු කරගන්න. ඒවා ඔයගලන්ගේ රස අනුව ඔයගලන් ගන්න ප්‍රමාණයත් එක්ක එකතු කරගන්න. දැන් මම අද බීෆ් ගත්තේ මේ පොඩි ප්‍රමාණයක්. ඒ නිසා මම ටිකයි එකතු කරන්නේ. ඔයිස්ටර් සෝස් එකෙන් ටිකක්.
soy sauce. තේ හැඳි භාගයක් විතර. දැන් ඕගලන්ට බීෆ් ටික එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ බීෆ් ටික මේ සෝස් එකකින් හොඳට තැම්බෙන්න චුට්ටක් වෙලා තියන්න. දැන් කෑලි මිරිස් ටික එකතු කරගන්න. ඒත් එක්කම අනිත් එළවලු ටික එකතු කරගන්න පුළුවන්. බෙල් පෙපර් ටිකයි කැප්සිකම් ටිකයි එකතු කරගත්තා. ඒත් එක්කම ඒකට දූනුත් එකතු කරගන්න. දැන් මම කියන්න ඕනේ මේ එළවලු ටික එකතු කරාට පස්සේ ඒක ඉක්මනින්ම මේ මික්ස් කරගන්න ඕනේ. එළවලු ගොඩක් තැම්බෙන්නේ නැති වෙන්න. දැන් මම ගම්මිරිස් කුඩු ටිකක් දා ගන්නවා. ඒත් එක්කම සීනි. මම ලුණු කොළ ටික මෙහෙම උඩින් දා ගන්නවා. ඊට පස්සේ මම කවලම් කරන්නේ නැහැ ලිප ඔෆ් කරනවා. ඉතින් ඔයගොල්ලෝ මේ බීෆ් ලෙවල් එක හදලා බලලා මතක ඇතුව මගේ channel එකට කමෙන්ට් කරන්න. ඒ වගේම මගේ channel එක subscribe කරලා share කරන්නත් අමතක කරන්න එපා.